මේ තියෙන්නේ Minecraft Bed Wars. ඉතින් අද අපි CWR server එකේ 3v3 ගහලා මැච් එකක් වින් කරා. ඉතින් ඒකේ අන්තිම වෙනකන් බලන්න කොහොමද මේ මැච් එක වින් කරේ කියලා. අනිවාර්යෙන් වීඩියෝ එකට යන්න කලින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එක හොඳ නම් කමෙන්ට් එකක් දාලා ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. මේක ඉතින් අපි ප්ලේස් ඔක්කොම ටික වඩා ගත්තා. එහෙනම් අපි යන් වීඩියෝ එකට. අද මගේ වීඩියෝ එකට ඇවිල්ලා තියෙනවා බුවිඳු and crafting. එහෙනම් අපි යන් වීඩියෝ එකට. Let's go. වැඩෙන් එපා. මොකද්ද කියන්නේ? ගයිස් පොඩ්ඩක් ලැග් එකේ ඇති. ගයිස් පොඩ්ඩක් මේ අපි ජෙන් එකට යන්නද? මං ඔව් ජෙන් අප්ඩේට් කරමු. ඔව් නේ. නිකන් අර ආතල් වලත් එක්ක අපි ජෙන් එක අප්ඩේට් කරමු. මේ යන් නිකන් අර ආතල් වලත් එක්ක අපි ජෙන් එක අප්ඩේට් කරමු. මේ යන් නිකන් අර ආතල් වලත් එක්ක අපි ජෙන් එක අප්ඩේට් කරමු. මේ යන් එපා. මොකද්ද ඔයා ඔය බිම දෙකට නැමිලා ඉන්න එකෙන් ඔයා? Serious? අම්මට සිරිනා අපිට ඔයා දැන් ඔතෙන්ට වෙලා ඒ අපිට බයි එකක් වගේ සෙට් වෙලා එපා කියද්දිත් රෂ් වෙන්න එපා කියද්දිත් එනවද බං ඉතින්? කවුද අපිට බයි සෙට් වෙලාද දන්නේ නෑ. A few moments later. ආවා ඩයමන්ඩ් දෙකක් ගත්තා. අපි මුදු දැන් මේකට අනිත් එකට යන්න ගිහින් ඩයමන්ඩ් දෙකක් අරන් යන්න. එතකොට හරි. නෑ හතරක්. ඔක්කොම 12ක් ගන්නකෝ. Crafting bed F W. මේ පුළුවන් නම් ඔයාලා දෙන්න ෆයර් බෝල් ටිකක් ගන්න. අහහ අහහ. ක්‍රාෆ්ටිං මං ප්‍රයිවට් චෙස්ට් එකේ දැම්මා. ඔය චුට්ටක් වැඩි වුණා වගේ නේ මුදු. ඒ අර ටයිම් ටෝච් අප්ඩේට්. ඒ මුදු ආයෙ එද්දි ඔයා ගාව තිබ්බ ඩයමන්ඩ් ටික එකක්වත් නෑ. හරි හරි මං දන්නවා. මං කියන්නේ මට ඩයමන්ඩ් දෙකක් ගෙනත් දෙන්න. අන්න අරුන් අර ගිහින් නෑ. අඩේ ඩයමන්ඩ් දෙකක් ගෙනත් දියන්කෝ. තුනක් තියෙනවා. දියන් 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 මට දියන් මට දියන් මට දියන්. ආ. මට දියන්. හරි හරි තව එකෙක්ව මැරුවා. එඩිට් කරලාද? අන්න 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 බ්ලූ ලයින් බ්ලූ ලයින්. එන්න දියන්කෝ. එන එන්න දියන්කෝ මං ගාවත් බඩු තියෙනවා. මේ ඔයාලා මෙන් අල්ලන් ඉන්නේ නා. ගයිස් අල්ලන් ඉන්න. අයියෝ වතුර එක අයියෝ. මේ ඔයාලා අල්ලන් ඉන්නේ නා. අම්මට උඩු වතුර ඇවිල්ලා. සෝරි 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 චුට්ටක් මේ නල පද්ධතිය චුට්ටක් කැඩිලා මේ මං හදන්න චුට්ටක් පරක්කු වුණා යාළුවේ සමා වෙන්න පඩි ගෙවන්නේ. කෙඩෝර් පඩි ගෙවපන්. එහෙ. ඒ කොල්ල සෙල්ලම්ද? මං උන්ගේ බෙඩ් එක කැඩුවා බං. මං උන්ගේ බෙඩ් එක කැඩුවා බං. ඒක හරි ටෙලිපෝට් වුණා වගේ. එන් ස්ටෝන් දාලා තියෙන උන්ගේ බෙඩ් එක. මං මෙතන ඉඳන් උන්ගේ බෙඩ් එකට කියලා. අර යෙලෝ දෙන්නෙක් ඉන්න, යෙලෝ දෙන්නෙක් ඉන්න. බූවිඳු. ය. මූ යකෝ බූවිඳුවා. අන්න එනවා, අන්න එනවා, අන්න ඒ මේ මට ගහනවා, මට ගහනවා. ගහනවා. ඒ මං ගාව එක ෆයර් බෝල් එකයි තියෙන්නේ මේ පාර බං. ඌ මේකට බැන්න. ඒ මං කිල් හතරයි බං ෆයර් මම බෝල් ඉන්නේ ගහලා. බ්ලූ ලයින් මේක උඩ එනකෝ. බූවිඳු යන්න, බූවිඳු යන්න, බූවිඳු යන්න. මාත් එනවා දැන්. මාත් මේ දැන් මම ඉන්නේ ගේමට බ්ලූ. අයියෝ ෂේක් මම ගිහිල්ලා TNT මදි වුණා කියපන් උඹලා කවුරුත් එන්නේ නෑනේ. උන්ට ගහන්න පට්ට ගේමක් දුන්නා. මිනිත්තු දෙකක් මේ අපේ බේස් එක පැත්තෙන් නම් කවුරුද මම ෂේප් එකේ යන්නම්. හරිද අරුන්ගේ බේස් එකට මේ මාව ඉන්විසිබල් ගහන්න පෝෂන් එකක්ද ගත්තේ කියලා මතක නෑ. මොකක් හරි කමක් නෑ. ඉන්වෙන්ටරි ඉතින් පැත්තට දෙද්දි ලයිට් එක. මාත් ඉන්විසිබල් අරගෙන පර්ල් එකක් ගන්නවා. ගන්නවා. ඉන්විසිබල් තරම් හරි නේ දෙන්න. පර්ල් ගන්න බෑ බං මට. බුවිඳුවා මේ ඔක්කොම අරගෙන. සේරම කනවා. බුවිඳුවා සේරම කනවා. උන් සේරම කනවා. ඒ ඔව් දැන් යෙලෝ වලට යන්න යන්නේ. මේ මං ගාව පර්ල් නෑ යෙලෝ වලට යන්නේ නෑ. ඉන්විසිබල් ගහන් යන්න යන්නේ. පර්ල් නෑ. not pearl. මාත් එනවා. ඒ ක්‍රාෆ්ටිං එනකම මතක යන්න. මාත් ගත්තා ඉන්විස් එකක්. පින් නැතුව ගහන්නේ ඈ, පින් නැතුව. කොහෙන්ද චුට්ටක් ඉන්නවද බේස් එකේ ඔයත් දුවනවද? පයින්නවද? යන්න ඕන පොඩ්ඩක් ඉන්න මේකේ සූම් එක. යන්න ඕන කිසි ප්‍රශ්නයක් නෑ. අපි බෙඩ් එකට කඩන්න තියා උන්ට හිතන්නවත් බැ. ඔය ඉන්විස් තින්නේ? නෑ. මට එකපාරට එක වන් නැති වෙලා ගියා ඔයාලා. ඌ you you. ඒ මුන් ඔබ්සිඩියන් දාලා. මුන් ඔබ්සිඩියන් දාලා. යෙලෝද? නෑ නෑ මුන් ඔබ්සිඩියන් දාලා තියෙන්නේ බං මොකද්ද කරන්න කියලා හිතා ගන්න බෑ. ගෝල්ඩ් පිකැක්ස් එක තියෙන්නේ. යෙලෝ බෙඩ් එක ගත්තා. මේ යෙලෝ බෙඩ් එක ගත්තා. ඒ කොහොමද බං ඔබ්සිඩියන් දාලා තිබ්බේ උන්ගේ බෙඩ් එක ගත්තේ? මම මේ ගෝල්ඩ් පිකැක්ස් එක කඩ කඩ හිටියේ ගොඩක් වෙලා. තුල්ට රිංගුවා ඉන්විසිබල් එක. අඩේ බෙඩ් එක මං ගත්තේ. කොහොමද රෙක්කයක් දාගත්ත වැඩෙන්නේ? මං පොඩ්ඩක් පයරලා හිටියේ. පර්ල් කරා. එනවා. රෙඩ්ලාගේ බෙඩ් එක විනාශ කරන්න යන්නේ මං. පර්ල් කරා අපේ බෙඩ් එකක් මත් යනවා රෙඩ්ලාගේ බෙඩ් එක විනාශ. පර්ල් කරලා තියෙන්නේ. නෑ නෑ පර්ල් කරා. අයන් ගොලම් ගහනවා. ෆක් ෆක් ෆක්. ඒ කොහෙද ඉන්නේ දැන් කට්ටිය? දැන් තමයි තියඩෝර් ෆෝම් වෙලා එන්නේ. අයන් ගොලම් අයන් අයන් ගොලම් අයන් ගොලම් අයන් ගොලම් ගහනවා හරිනවා. ආ මම පර්ල් කරේ මං බ්‍රෝ. මේ අනේ ක්‍රාෆ්ටින්ගේ ඒ මේ කොහෙද ඉන්නේ කියලා මං අහන්නේ. අනේ වරෙන්කො මේ යෙලෝලගේ බෙඩ් එකට මේ අයන් ගොලම් කෙනෙක් වද දෙනවා මට. ඉඳ පයින්න. එහෙම වෙන එකක් ඔයා කියනවා. අර අවුර ෆාම් කරනවා මං අයන් ගොලම්වත් ෆාම් කරනවා මේ වෙලාවේ. වරේ වරේ වරේ. ඌටා ඊ අයියේ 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 අයන් ගොලම් අයියේ බුදු අයියේ ගහන්න එපා. ආ. ආ කවදා ආවා කවදා ආවා කවදා ආවා අන්න ගැඩුවා. අනේ කෙරුවේ නෑ. බ්ලූ ආවා බ්ලූ ආවා බ්ලූ ආවා බ්ලූ ආවා බ්ලූ. හරි අයන් ගොලම් ඉවරයි. බ්ලූගේ අම්මා කෙනෙක්. අයන් ගොලම්ට හොයා ගන්න බෑ. ගෝවින්දු ගහනවා බ්ලූට වැදලා තියෙන්නේ. ඉඳපන් මේ අයන් ගොලම් අයන් ගොලම් ගැන උඹ කතා කරනවා. මේ බ්ලූ ඇවිල්ලා අපිට වද දෙනවා. අන්න අරු යනවා අන්න. අයියෝ. අයියෝ බං. වතුර එක. හරි හරි පොඩ්ඩක් ඉන්න යනවා. මං ගාව ලූට් අප්පන්. දැන් මෙතන AFK කරනවා පැය ගාන. කෝ බං කොතනද ඉන්නේ උ? කොහෙද ඉන්නේ? ඔව් ඉන්නවා එක එක ඉන්නවා බේස් දෙකේ දෙන්න ඉන්නවා. ආ බේස් දෙකේ ඉන්නවද? ආ, මං නම් කියන්නේ ඉස්සරවම නිල් පාට බූරුවට ගහනවා. නිල් පාට බූරුව තමයි අල්ලන්නේ නැත්තේ. එතකොට නිල් මේ පාටට එහෙම බයින්න එපා පව්. මිඩ් එකේ ඉන්නේ දැන් මං නිල් පාටට බයින්නේ නෑ ඇත්තටම කිව්වොත්. හරිද? නිල් පාට කියන්නේ බෙස්ට්. ඒ වුණාට ඒක නෙමෙයි මෙතන ඒක මොනවා වෙන්නේ? ඔය එක එක අතහැරලා ඉන්න බා උන් ඊට පස්සේ ගියා අපෙන් මේක. ඇත්ත ඇත්ත. ඔන්න ඕකයි මේ සමාජ ප්‍රශ්නේ. දැන් ඌ ඩියර් අප් වෙලා ඇති ඒවා කියද්දිත් හොඳට. දැන් ගිහලා කාලේ වෙනවා එහෙම. හරිනේ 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 මං කිව්වනේ නේ ප්‍රෝ වෙනකන් මේ අහන්නකෝ මං කිව්වනේ ප්‍රෝ වෙනකන් ඉන්නේ කියලා නේ නිල් පාට එක මට වැඩි අම්බෝ ඒක. කියන්නකෝ. Serious? ඒකනේ. අම්බෝ අනේ අයියේ. අන ඒ ඒ ඒ ආවා ආවා ආවා. නෑ නෑ කවුරුත් ඇත්තේ නෑ. මං ඉන්නේ උත් එක අහනවා. ඇවිල්ලා නෑ ඇවිල්ලා නෑ. උගේ සෝඩ් එක ආවා. සෝඩ් එක සේව් කරා. සෝඩ් එක ඩ්‍රොප් කරා ගොඩක්. ආ ඒ භූමින්දු යන් අර දෙන්න සෙල්ලම් කරනවා අපි දෙන්න ඈ, ඊ යබා. ඒ මං ඔටෝ ජීජී ඔන් කරලා තියෙනවා. අඩෝ ඔටෝම වැටි. අයියෝ හිර වුණා නේ ඒ මං ගැහුවෙම නැති මැච් අස්සේ හිර වුණා අස්සේ හිර වුණා බබා නේ බය ගන්න. අස්සේ යන්න පුරුදු.